අයිබෝවන් පුංචි පුංචි හොටෙල්වල රුපියල් 50,000 ඉඳලා ලක්ෂ දක්වා වැටුප් ලබා ගන්න පුළුවන් හොටෙල් රැකියා අබර්තු රසක් පිළිබඳවයි අද මේ වීඩියෝ එකෙන් ඔබ වෙත ගෙන එන්නේ. ඉතින් ඔබ අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න like කරන්න ඒ වගේම ශ්‍රී ලංකාවේ රැකියා විරහිත ඔබේම මිතුරු මිතුරියන්ට බලා ගන්නට මේ වීඩියෝ එක share කරන්නටත් අමතක කරන්නට එපා. ඉතින් ඒ වගේම ඔබ පාසල් හැර ගිහිල්ලා දැන් නිවසට වෙලා රස්සාවක් හොයමින් ඉන්නවනම් මේ වීඩියෝ එක ඔබට අතිශයින්ම වැදගත් වේවි. ඔබේ ජීවිතේ කොතරම් හරි පටන් ගන්න අද මේ වීඩියෝ එක ඔබට උපකාරී වේවි. ඉතින් අද දවසේ අපේ පළවෙනි රැකියා තොරතුරු කොළඹ මස්කිලී පිහිටි නිවාඩු නිකේතනයක් සඳහා කෝකිවරයෙකු අවශ්‍යයි. වයස 25 50 අතර ඉහත තනතුරු සඳහා අවශ්‍ය සුසුකම් ඔබ සතුනම් අමතන්න බලබලා ඉන්නේ නැතුව 0.76 0.923 219 ඒ වගේම 0.7 3 923 803 කියන දුරකථන අංක ඔස්සේ ඔබට පුළුවන් මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් කොළඹ මස්කෙලිය පිටි නිවාඩු නිකේතන එක තමයි ඔබට සේවය කරන්න තියෙන්නේ. ඉතින් ඔබ ඔය හරි ආයතනයක වැඩ කරලා තියෙනවා නම් ඔබට මේ අවස්ථාව රැකියා බර්තු අංක 2 හොටල් රැකියා තලවතුගොඩ හොටලයකට රයිස් ඇන්ඩ් කරි කුක් චයිනිස් කුක් වේට ගැහැණු පිරිමි අවශ්‍යයි. ඉතින් බොරල්ල පාර තලවතුගොඩ කියලා තියෙනවා ආයතනයේ ලිපිනේ. ඉතින් හොඳම දේ මේ දුරකථන අංකයට කතා කරලා ආයතනයත් එක්ක සම්බන්ධ වෙන එක 0.766 0.928 දුරකථන අංකය ඔස්සේ ඔබට පුළුවන් මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් තලවතුගොඩ අවට ඉන්න ඔබට ලොකු අවස්ථාවක් තියෙනවා බොරල්ල පාරේ තියෙන මේ හොටෙල් එකට සම්බන්ධ වෙලා ඔබේ ජීවිතේ වාසනාවන්ත කරගෙන ඉස්සරහට යන්න හොඳ chance එකක් තියෙනවා. ඉතින් කතා කරන්න 0.766 0.928 රැකියා බර්තු අංක 3 ගෑස් අවන් සඳහා බේකරි බාස් කෙනෙකු අවශ්‍යයි. පෑඩියගොඩ රජයේ ආයතනයක ආපන ශාලාවකට තමයි මේ ගෑස් අවන් බේකරි බාස් කෙනෙක් අවශ්‍ය වෙලා තියෙන්නේ. කැම් බීම නවා දැන් නොමිලේ සපේනවා 0.7 3 432 18 0.7 5 5 853 692 කියන දුරකථන අංක 2 ඔස්සේ ඔබට පුළුවන් මේ ආයතනයෙන් විමසීමක් කරන්න. ඉතින් ගෑස් අවන් බේකරි බාස් කෙනෙක් විදියට ඔබට පළපුරුද්ද තියෙනවා නම් ඉතින් හොඳ අවස්ථාවක් තියෙනවා දීර්ඝකාලීනව පැහැලියගොඩ රජයේ ආයතනයක ආපන ශාලාවක සේවය කරන්නට. ඉතින් මේ රැකියා බර්තු ඉතාමත් සීමිත බැවින් හැකි විගසින් හැකි ඉක්මනින් මේ දුරකථන වලට ඇමතුම් ගන්න කියලා මම ඔබෙන් ඉල්ලා සිටින්න කැමතියි. ඒ වගේම ඔබ අපේ channel එකත් subscribe කරලා අපිට මේ කාර්යය ඉදිරියට ගෙනියන්න ශක්තියක් දෙන්න කියලාත් ඉල්ලා සිටින්න කැමතියි. ඒ වගේම මේ වීඩියෝ එක share කරලා ඔබේ මිතුරනුත් දැනුවත් කරන්න. රැකියා බර්තු අංක 4 නුගේගොඩ රෙස්ටුරන්ට් එකකට කොත්තු බාස්වරුන් සහ වේටවරුන් වහාම අවශ්‍යයි. වැටුප සාකච්ඡා කරගත හැකිය අමතන්න කියලා තියෙනවා 0.7 1 3 255 944 කියන දුරකථන අංකයට තමයි අමතන්නට තියෙන්නේ. ඉතින් ඉක්මනින්ම දුරකථන ඇමතුමක් අරන් බලන්න නුගේ ගොඩවට ඉන්න යාළුව වෙනුවෙන් අපේ වීඩියෝ බලන ඔබ වෙනුවෙන් තමයි නුගේ ගොඩවට මේ රැකියා තොරතුරු ඔබ වෙත රැගෙන ආවේ. ඉතින් අපි උත්සාහ කරන්නේ නාලිකාවක් විදියට හැම විටම ඔබට රැකියාවක් සොයා දෙන්න. ඉතින් අපි කිසිදු ලාභ අපේක්ෂාවකින් තොරව තමයි මේ සේවය කරන්නේ. ඉතින් නැවතත් ඉල්ලා සිටිනවා අපේ channel එක ව්‍යාප්ත කරලා තව පිරිසකට සේවය සලසන්න ඔබ අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඒ වගේම ආයතන ප්‍රධානීන්ගෙන් ඉල්ලා සිටිනවා ඔබේ ආයතනයේ යම්කිසි රැකියා අවස්ථාවක් තියෙනවා නම් ඒ පිළිබඳව අපිව දැනුවත් කරන්න 0.7 1 528 1076 අපේ WhatsApp අංකයේ ඔස්සේ ඔබට පුළුවන් අපිව දැනුවත් කරන්න. අපිට පුළුවන් ඒ රැකියා තොරතුරු රටට ඉදිරිපත් කරමින් රටේ රැකියාවල් නැති අයට රැකියාවක් සොයා දෙන්නට උදව් කරන්නට. ඉතින් ඒ සියලු බලාපොරොත්තුත් එක්ක අද දවසේ අපි සමු ගන්නවා. ඔබට අපි සුබ පතනවා. ඔබට ජයෙන් ජය වේවා. මේ අලුත් අවුරුද්දේ අනිවාර්යයෙන්ම ඔබට රැකියා අවස්ථාවක් හිමි වේවා කියලා.